සංකතන සංවාද මණ්ඩපය. අයිබෝන් සුබ සන්ධ්‍යාවක්. සංකතන සංවාද මණ්ඩපය තුළින් අප මීට පෙරත් පශ්චාත් මානවවාදී පිළිබඳ සාකච්ඡා කර තිබෙනවා. පශ්චාත් මානවවාදී පිළිබඳ කතිකාව ශ්‍රී ලංකාවට විශේෂයෙන් සිංහල භාෂාවෙන් කියවන පාඨකයා වෙත ගෙනීමේ පුරෝගාමී සේවාවක් කරන්නේ ආචාර්ය ටියුඩ වීරසිංහන්, කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රී පාලි මණ්ඩපයේ හිටපු මණ්ඩලාධිපතිතුමා. අදත් සංකතන සංවාද මණ්ඩපයට ආචාර්ය ටියුඩ වීරසිංහන් සම්බන්ධ වී සිටිනවා. අද ටියුඩ වීරසිංහන් සමඟ අප සාකච්ඡා කරන්න අපේක්ෂා කරන්නේ මේ පශ්චාත් මානවවාදයත් සමඟ බැඳුණු පශ්චාත් කලාව පිළිබඳව. මම හිතන්නේ ලෝකයේ මේ කලාව පිළිබඳ අධ්‍යයනයේදී ඉතාම නැවුම් ප්‍රවේශයක් විදිහට, එහෙම නැත්නම් කලාව පිළිබඳ කරන විචාරයේදී ඉතාම නැවුම් විචාර ලක්ෂයක් විදිහට තමයි මේ පශ්චාත් කලාව අපට හඳුනා ගන්නට හැකිවන්නේ. අයිබෝන් ආචාර්යතුමනි. අයිබෝන් සර්. ආචාර්යතුමනි, මේ පශ්චාත් කලාව කියන්නේ කුමක්ද කියන කාරණේ මම හිතන්නේ බොහෝ දෙනෙකුට පළමුව මතුවන ප්‍රශ්නයක්. මොකද්ද මේ පශ්චාත් කලාව කියන්නේ? ඔව්, එතකොටම අසෝක, දැන් ඔබ අර මේ ප්‍රවේශයක් ගත්ත, අපි මම හිතන්නේ කලිනුත් අපි සාකච්ඡා කළ අර පශ්චාත් මානවවාදී, නැත්නම් පශ්චාත් මානවයා කියන මේ මාතෘකාව, එහෙම නැත්නම් ඒ ශාස්ත්‍රය ගැන. ඒතර ඒකත් එක්ක බැඳලා තියෙන බව මේක පැහැදිලිවම පේනවා මේ තර්කානුකූලවම. දැන් ඒතර දැන් මනුස්ස වර්ගයාගේ සමාජ පරිණාමය බැලුවම, විශේෂයෙන්ම අපි සමාජ පරිණාමය කියලා අවධාරණය කරනවා, ඒ සමාජ පරිණාමය මූලික වශයෙන් අපි මං හිතන්නේ පසුගිය ඒ සාකච්ඡාවෙත් අපි කතා කළා, කියන්නේ මේ පූර්ව මානවයා, කියන්නේ පූර්ව මානවවාදියක් අපි යංගස විදිහට කතා කළා. ඊට පස්සේ මානව සහ ඒ වගේම පශ්චාත්, එහෙම නැත්නම් උපරි මානවවාදී කියලා කියන්න පුළුවන් එකට එහෙම හඳුනන්න පුළුවන්. ඒතර ඒ දැන් අපි මේ උපරි මානවවාදියේ, එහෙම නැත්නම් මේ පශ්චාත් මානව අවධිය තුළ, එහෙම නැත්නම් මේ සමාජය තුළ තියෙන මනුෂ්‍ය ජීවිතයේ, කියන්නේ මානවයාගේ ජීවිතයට බලපවත්තර හැම ශාස්ත්‍රයක්ම එතකොට ඒවා පශ්චාත් කියන විශේෂය අපිට දන්න තියෙන. ඒතර පශ්චාත් භාෂාව, පශ්චාත් කලාව, පශ්චාත් සිනමාව, පශ්චාත් ආදි වශයෙන් ආර්ථිකය, ඒ පශ්චාත් දෛනිකත්වය ආදි වශයෙන් අපිට එහෙම යොදන්න පුළුවන් තර්කානුකූලව. ඒතර ඒ අනුව ගත්තහම දැන් දැන් පශ්චාත් කලාව ගුවම තුර කලාව කියලා දෙයකුත් අපි තියෙනවා. ඒ කලාවක් කියලා දෙයක් තියෙනවා. ඒ කලාව කියන එක දැන් අපි ගත්තොත් උදාහරණයක් විදිහට පැරණි ග්‍රීසියේ ටෙක්නේ කියන වචනයක් තිබුණා, පාවිච්චි කළා. ඒතර ඒකට අපි දැන් අද ටෙක්නේ, ටෙක්නොලොජි ඒ විදිහට ඇවිල්ලා තියෙනවා. නමුත් ඔක මුල්ම පාවිච්චි කළේ ඔය කලාව. කලාව හා තාක්ෂණයට තිබුණ එක වචනයයි. ඔය ඒක ටෙක්නික වුවහම ඒක එක වෙලාවක කලාව, ඒ වගේම එක තාක්ෂණය. එහෙම තිබුණා. ඒක ඒතොර මධ්‍යතන යුගයේ වෙනකම් මේ විදිහට ඒක පැවතුණ ඇත්ත වශයෙන්ම. මධ්‍යතන යුගයෙන් පසුව මේක ටිකක් විභේදනය වෙන්න පටන් ගන්නවා, මේ අදහස් දෙක, එහෙම නැත්නම් සංකල්ප දෙකක් විදිහට. එතකොට ආර්ට් කියන එක, එහෙම නැත්නම් ඒක ආර්ට් කියන ලතින් වචනේ, නැත්නම් මේ ටෙක්නේ කියන, එහෙම නැත්නම් අපි කලාව කියන එක අද අපි පාවිච්චි කරන අර්ථයෙන් අර යම් කිසි ආකාරයක රසාස්වාදනය, එතනින් ගියාම ලෝකය නැවුම් විදිහකට පරාවර්තනය කර ගැනීම, නිරූපණය කර ගැනීම, විදහා දක්වා ගැනීම, ඒ කියන්නේ මේ තියෙන මේ තත්කාලීන වර්තමානය පිළිමිමු කිරීම වගේ අදහසකට මේ කලාව කියන අදහස. නැත්තම් තව විදිහකට අපි කියනවනේ නූතන යුගයේ මූලික මේ අදහස් වලට අනුව කලාව කියලා කියන්නේ සමාජ යථාර්ථය, මානව යථාර්ථය, එහෙම නැත්නම් සත්‍ය ග්‍රහණය කර ගැනීම එක විදිහක්, සත්‍ය ග්‍රහණය කර ගැනීම විදිහ රාශියක් තියෙනවා. එකක් තමයි කලාත්මක භාවිතය. ඒතර ඒකේ තියෙන විශේෂත්වය තමයි සුන්දරත්වය. ඔස්සේ මේ සමාජ සත්‍ය, එහෙම නැත්නම් මානව යථාර්ථය ග්‍රහණය කර ගැනීම. ඒතර සුන්දරත්වය කියන එක ඉතාම වැදගත්. එතෙන්දී ඒක තමයි එක්තරාකාරයක කලාවේ කේන්ද්‍රීය ලක්ෂය කියලා හඳුනන්න පුළුවන්. සකලවිධ කලාවන්ගේ අවසාන නිෂ්ඨාවර පැරණි ග්‍රීසියේ කිව්වාගේ ඒක තමයි සුන්දරත්වය. ඇත්ත වශයෙන්ම සුන්දරත්වය සාක්ෂාත් කර ගැනීම, එහෙම නැත්නම් සුන්දරත්වය මේ ඒක ආශ්‍රය කර ගැනීම කියන එක. එතකොට ඒක මේ
හැබැයි අර තාක්ෂණය කියනක වගන මධ්‍යතන කියනක මේ තිබිල මධ්‍යනය තාක්ෂණය කියනක වෙන පත්තකර දැම් කලාවේ ඒ වචන එහම එකක් කඳුන්නව කලා වරිතික තාක්ෂණයකින පිදන්න තාක්ෂණ කියල යම්මිසුන්ගේ යම්කිසි ක්‍රියාකාරකමක් එමත ඒකොල්ලන්ගේ යම්කිසි භාවිතයක් වඩාත්ම සාර්ථකව ඉෂ්ටකර ගැනීමට පාවිච්චි කරන මෙවලම් පද්ධතියක් එහෙමනත්නම් එක උපාංගයක් එහෙමනත්නම් යම්කිසි ආයුධයක් එහෙමනත්නම් යම්කිසි ආකාරයක ශිල්පීය ක්‍රම ඒකට කියන පුළුවන් තාක්ෂණය කියලා පුළුල් අර්ථයෙන් හත්ත වශයෙන්. ඒතොර තාක්ෂණය කියන්නේ එතකොට එතන විතර විශේෂත් දැන් එතන කලින් මේ දෙක එකට තිබුණාට දැන් බෙදුනට පස්සෙත් අපි මේ කලාවයි දැන් කලාවට අරමුණක් තියෙනවා හත්ත වශයෙන්ම. හැබැයි තාක්ෂණයට අරමුණක් නැහැ. ඒතොර තාක්ෂණය කියලා කියන්නේ එක නිකන් උපකරණයක්, ඒක නිකන් ආයුධයක්, ඒක නිකන් මෙවලමක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අපි මොකද දැන් අපි පරිගණකයක් එතනින් ගියාම උදැල්ලක්, එහෙම ගියාම නගුලක් ආදි වශයෙන් ඕන. ඒක ඒතොර තාක්ෂණය තමයි ඒක. ඒතොර භාෂාව උනත් තාක්ෂණයක් වෙන්න පුළුවන්. මොකද අපි භාෂාව පාවිච්චි කරනවා යම්කිසි අරමුණක් සාර්ථක කරගන්න. අපි කියමු භාෂාව අපි පාවිච්චි කරන්න පුළුවන් සංනිවේදනය සඳහා. එතකොට භාෂාව සංනිවේදන සඳහා භාවිත කරනවා කියන්නේ එතකොට භාෂා මෙවලම. භාෂා මෙවලම බලපත් වෙනවා. එතකොට සංනිවේදනය කියලා කියන්නේ එතකොට එතෙන්දී ඒ මෙවලමෙන් අපි ලබා ගන්න යම්කිසි තත්වයක්. ඒ මෙවලම පාවිච්චි කරලා අපි අත්පත් කරගන්න යම්කිසි පෙර නූ සමහර වෙලාවට ගුණාත්මක වශයෙන් වෙනස් තත්වයක්. උදාහරණයක් විදිහට දැන් අපි දෙන්න අපි නෑ උපකල්පනය කරලා අපි හඳුනන්නේ නෑ. නමුත් අපි දෙන්න එකපාරටම කිසි බස් මේ බස් හෝල්ඩ් එකේ දාරි කොහෙද හම්බ වෙනවා කියලා. ඒතර හම්බ වුණාට පස්සේ අපි දෙන්න දැන් හුදකලා වෙලා ඉන්නවා. අපි නෑ අපි හැබැයි ඔන්න පටන් ගන්නවා කතා කරන්න මොකක් හරි නිමිති කරගෙන. ඈ අන්න භාෂාව. ඒතර ඒකත් එක්ක ඒතර මම අපි එකින් එකන කතාස් කරගන්නවා, අදහස් හුවමාරු කරගන්නවා කියනවා. එහෙම නැත්නම් අදහස් මම සම්ප්‍රේක්ෂණය කරනවා, ඔබත් මට කතා කරනවා, ඔබ අදහස් සම්ප්‍රේක්ෂණය හුවමාරු. ඒක සංනිවේදනය නෙමෙයි හැත්ත වශයෙන්ම. දැන් අපි හුඟක් පොත්පත්වල සංනිවේදනය කියන වචනේ හුඟක් දුර හඳුනලා තියෙන අදහස් හැඟීම් හුවමාරු කර ගැනීමක් කියලා. ඇත්ත වශයෙන්ම ඒක වැරදි. දැන් ඒක මෙවලම. ඒක තමයි තාක්ෂණය. සම්ප්‍රේක්ෂණය exchange හුවමාරු කර ගැනීම, ට්‍රාන්ස්මිෂන්, ඒක තමයි තාක්ෂණය. සංනිවේදනය කියලා කියන්නේ ඒක ප්‍රතිඵලය. ප්‍රතිඵලය කියලා කියන්නේ වෙන් වෙලා හිටපු අපි දෙන්න මොහොතට කලින් දැන් සම්බන්ධකම්. අපි දෙන්න අතර සහයෝගිතාවයක් ඇතිවීම, සොලිඩරිටි එකක් ඇතිවීම, අපි දෙන්න අතර සහජීවනයක් ඇතිවීම, සාම්‍යයක් ඇතිවීම, සමානකමක් ඇතිවීම, පොදු තත්ත්වයක් ඇතිවීම. අන්න සංනිවේදනය. දැන් ඔක ඉතින් පරිලෝකන. මෙතනත් ඉතින් අපි කිව්වේ දැන් මේ තාක්ෂණය කියන එක හිඟ පුළුල් මේ සංකල්පයක්. කියන්නේ අපි කියන්නේ තාක්ෂණික කොහොමද නිකන් හිතන්නේ අර තාක්ෂණික මෙවලම් ගැන අපි ඔළුවෙන් එකපාරටම. නමුත් එහෙම මෙවලම් නොවෙනත් තාක්ෂණය දැන් තියෙන්න පුළුවන්. දැන් මිනිස්සයා සමහර විට දැන් මේ පැත්තෙන් ගත්තාම එතකොට අවට පරිසරය, සමාජය ඒවා ග්‍රහණය කර ගැනීම සඳහා, ඒවත් එක සම්බන්ධතා පවත්වා ගැනීම සඳහා මිනිසා හොයාගත්ත එක විශ්ව තාක්ෂණික උපකරණයක් විදිහට සංගුණන්න පුළුවන් භාෂාව. ඒක දෘෂ්ටි කෝණයක් ඇත්ත වශයෙන්. අපේ අත අතත් එතකොට තාක්ෂණික උපකරණයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ඇත්ත වශයෙන්. ඕ ඒතකොට අතේ දිගුවක් විදිහට තමයි අද ඇවිල්ලා තියෙන ඔක්කොම මේ මෙවලම් පද්ධති නිවිදුම් වෙලා තියෙන කොම්පියුටර් දක්වාම ඇත්ත වශයෙන්. නේ? එහෙම ටර්බයින් අරම මේවා ආදි වශයෙන්. එතකොට දැන් ඒ වචන ඓතිහාසික ඒ පරිණාමය ගත්තාම මේ විදිහට ඇවිල්ලා මේ 20 වර්ෂය විතර වෙනකොට මේ දෙක අතර පරස්පරතාවය බොහොම තීරණාත්මක තත්ත්වයකට ගියා ඇත්ත වශයෙන්ම. මොකද කලාව හා තාක්ෂණය අතර. කලාව හා තාක්ෂණය අතර. එතකොට සමහර විද්වතුන් ඔය බර්දයායෝ එතනින් ගියාම නීට්සේ, එතනින් ගියාම මාටින් හයිඩගර් මෙවැනි අය අදහස් පළ කරන්න පටන් ගත්තා. මේ නිකන් අපි නිකන් කියනවනම් මේ තාක්ෂණය විසින් කලාව දූෂණය කරනවා වගේ. කියන්නේ තාක්ෂණය විසින් කලාව විනාශ කරනවා. තාක්ෂණයේ ආධිපත්‍යයට කලාව මොකද දැන් මෙතන දැන් පරණ ග්‍රීක හයිඩෙගර් එහෙම ගෙනපු කාරණයක් වෙනවා තමයි මේ. ඔව්. කියන්නේ තාක්ෂණය අපෙන් ඈඩ් කිරීමක් එහෙම නැත්නම් වෙනම අලුත් දෙයක් විදියට කියන්නේ මිනිසාගේ පද්ධතිය තුලින් වෙනස්ව ගොඩනැගීමට දරන උත්සාහය. ඔව්. එහිදී මම හිතන්නේ කලාව ඔහුගේන ප්‍රධාන තර්කය වෙන්නේ කලාවෙන් මිනිහව ඈත් කිරීම. නැත්නම් මිනිහාගේ තිබිච්ච අර මේ සහ ලක්ෂණයන් සියල්ල
විතන් කිරීම ඇත්තවසම එතර කලාවෙන් මනුස්සය ඇතිවන කලාත්මක ගත්තය එකන කලාව නැතිවෙනවා ඇතුවන මිනිහතුරේ රහිමිලන ඇතකොට අර තාක්ෂණික සම්බන්ධතා තමයි ඉතුරුවේ නැත්තවසම තුරේ ඒවා කිසිම අර්ථයක් නෑතකොට යන්න තැන එකත්තම වැදගත් අර්ථයක් ඔය පච්චා සම්භාවී දර්ශනවාද ඇතුළේ ඒකන්නේ හයිදගෙරියන් සාකච්ඡා ඇතුළ එහෙම එකක්තිය නැත්තවසම එතකොට ඒක මෙති අපි කියන උත්සාහ කළේ දැන් මේ දෙක අතර මේ පරස්පරතාවය බොහොම පළල් විදිහට මතුරාට පස්සේ 27 වර්ෂයේ අවසානයේ 27 වර්ෂයකට බොහොම පැහැදිලිවම පේනවා. උනාට පස්සේ හුඟ දෙනෙක් කල්පනා කළ ඇත්ත වශයෙන්ම දැන් මේ කලාව පිළිබඳව ඒ කියන්නේ මේ තාක්ෂණය ගැන මේ බොහොම නිකන් මේ ඒ ගැන ටිකක් බොහොම නිසේධනාත්මක සම්බන්ධයක්. කියන්නේ තාක්ෂණික අද වුණත් අපි දැන් අපි කියනවා තාක්ෂණයට උත්සාහ කරන හැබැයි ඒකම තාක්ෂණයක මේකම තියෙන අදහසක් නිකන් තාක්ෂණය නිසා අපිට මොකක් හරි වෙනවද කියලා. අපි දැන් මිනිස්සු ලෙඩ වෙන්න පටන් ගන්නවා. මම කියන්නේ දැන් අපේ අර අපේ සමස්ත දේහයට සම්බන්ධලා තියෙන සමහර ෆන්ක්ෂන් සමහර ක්‍රියාකාරකම් අපි ඉෂ්ට කිරීම සඳහා අපි අර අසෝකි වගේ බද්ධ කරගන්නවා විවිධාකාරයේ තාක්ෂණික මේවා බාහිර දේවල්. එතකොට ඒ මනුස්සගේ පැවැත්ම පිළිබඳ ප්‍රශ්නයක් එනවා ජෛව පැවැත්මක් විදිහට. දැන් එක පැත්ත. ඒක අනිත් එක තමයි අර ආධ්‍යාත්මික පැවැත්ම කියන එක. ඒ කියන්නේ මනුස්සයාගේ දැන් ආධ්‍යාත්මික වශයෙන් දැන් අපි කොහොමද අර මං කියන්නේ අර sannivedanaya කියලා කියන්නේ මිනිස්සු අතර සම්බන්ධතා ගොඩනැගීම කියන එකනේ. සම්බන්ධතා ගොඩනැගීම. ඒතකොට ඒක sannivedanaya. ඒක පදනමක් ඇත්ත වශයෙන්ම. ඒතකොට මෙතන දැන් අපි මේ ඒතකොට කලාවෙන් කරන්නේ දැන් කලාව එතන අපි කලාව දැන් කලා පශ්චාත් කාලවල වෙන කලාව කියන ගැන පොඩි අර්ථයක් දෙන්න ඕනේනේ. එතකොට මෙතෙන්දී අපේ අසන්නන්ට තේරුම් ගන්න ඕනේ අපි දැන් මේ කතා කරන එක දැන් මේ පශ්චාත් කලාවයි අතර තියෙන වෙනසක් තියෙනවා. එතකොට මේ වෙනස හඳුනා ගන්නට කලින් කලාව කියන්නේ මොකද්ද කියන පිළිබඳ අපිට අර්ථයක් තියෙන්න ඕනේ. එහෙම නැතුව අපිට කියන්න බෑ ඒත් වශයෙන්. එතකොට දැන් සම්භාව්‍ය කලාව මේ කලාවේදී අපි කියවනේ කරන්නේ. එතකොට සමාජයේ යථාර්ථයේ මිනිස්යාගේ සත්තාව වෙන්න පුළුවන් ඒවා යම් කිසි විදිහකට මිනිස්යා සුන්දරත්වයේ මූලධර්ම වලට අනුව සුන්දරත්වයේ මේ ස්වරූපයන් වලට අනුව සාක්ෂාත් කර ගැනීම නැත්නම් අත්පත් කර ගැනීම නේ. එතකොට ඒක කලාව. එතකොට කලාවේ තියෙන මූලික තමයි අයිඩියා කියන එක. අයිඩියාස් තියෙන ඕන කලාවතුල අදහස්. ඒ අදහස් තමයි අපි කලාවතුල ජනනය කරන්නේ. ඒ අදහස් තමයි අපි මේවා කරගන්නේ කලාවතුල. ඒතකොට බෙදා හදාගන්න. ඒතකොට කලාව කියලා කියන්නේ ඒ අතින් ගත්තාම වර්තමානය ප්‍රකාශ කිරීම කියලා කියන්න පුළුවන්. වර්තමානය විදහා දැක්වීම. වර්තමානය නිරූපණය කිරීම. වර්තමානය පරාවර්තනය කිරීම. වර්තමානය පිළිබිඹු කිරීම. මේ තියෙනවා රිප්‍රසන්ට් කරන එක. ඒක කලාවේ කේන්ද්‍රීය දෙයක් ඇත්ත වශයෙන්ම කලාව ඒක විතර ලඟු වෙන්නේ නැහැ. කලාවට පුළුවන් අනාගතය නියෝජනය කරන්න. ඒක අනාගතය පිළිබඳ යම් කිසි ආකාරයක අදහස් ඉදිරිපත් කරන්න පුළුවන් මේවා ගන්න පුළුවන්. ඒතොර ඒ කියන්නේ අනිවාර්යෙන් ඒතොර කලාව තුළ යම් කිසි අදහසක් ඕනම කලාකරුවෙක් වෙන්න පුළුවන් එයාගේ නිර්මාණය තුළින් ජනනය කරන එක තුළ ඒක මූලික වශයෙන් සංකේත පද්ධතියක්. ඒ සංකේත පද්ධතිය තුළින් ජනනය වෙනවා අදහසක්. ඒ අදහස හැබැයි විවිධ වෙන්න පුළුවන්. මම ගන්න අදහස මේ කෙනෙක් ගන්න වෙනම නෑ. හැබැයි අදහසක් තියෙනවා ඒක. අදහසක් තියෙන එක. අදහසක් තියෙනවා ඒක. ඒතොර ඒ අදහස විවිධාකාර වෙන්න බෑ ඒක. එතකොට දැන් පශ්චාත් කලාව කියලා කියන්නේ එතකොට ඒක අපි වැදගත් වෙන ලස්සනේ. පශ්චාත් කලාව කියලා කියන්නේ ඇත්ත වශයෙන්ම දැන් අපිට සමාජ අපිට දකින්න ලැබෙනවා මේක. ඒක දැකුල් ලැබුණාට මේ ගැන කවුරුත් මේ දැන් ඒක දැන් අපිට ගීතේ සංගීත පැත්තෙන්ද නර්තනයේ පැත්තෙන්ද ටෙලිවිෂන් එක බැලුවාමද සිනමාපට බැලුවාමද අපිට මේ කියන මේ පශ්චාත් කලාව තියෙනවා. තිබුණාට ප්‍රායෝගිකව අපි අත්දැකකට අර අපි ඒක තේරුම් අරගන්නෙත් කලාව. ඒක කලාවක් විදිහට තේරුම් ගන්නවා සමහරක් විදිහට. කලාවම කියලා කියන්න පුළුවන් දැන් මේ තියෙන කලාව මේ හරිම මේ අගාධයට ගිහිල්ලා එහෙමත් කියන සමහර. ඒ කියන්නේ ඔයගොනේ. ඒ කියන්නේ අර දැන් අර කලින් කලාව කියලා දෙයක් තිබුණා. දැන් ඒක නෙමෙයි මේ තියෙන. කලින් ගීයක් කියලා අපි දෙයක් ඇහුවා. හැබැයි දැන් තියෙන දැන් ඔය නවම පරපුරේ ගායකු ගයින ගී බැලුවොත් මේ ඒට විචනය කරනවා මේ කලාව නෙවෙයි කියලා. ඔව් ගීත නෙමෙයි. ගීත ගමු ගීත නෙමෙයි. එහෙනම් නර්තන දැන් ඔයා නෙවෙයි නර්තන නෙමෙයි.
අර්ථන නෙමේ. පැහැදිලි තියෙනනේ මේක. හැබැයි මේක දැන් න්‍යායක පදනමක් තියෙන්නේ බෑ. ඇයි ඔය එහෙම කියන්නේ කියන එක. දැන් දැන් සමහරු කියන නර්තනකම දැන් ඕනෑට වඩා තමන්ගේ ශරීරය පෙන්වන ගත්තොත් පෙන්වනකොට ඒ කියන්නේ ආයක එක නර්තනයක් නෙමේ. ඒකට මේ එහෙම ඒක අපි බොහොම ලඝු කරලා තියෙන්නේ. එහෙමනේ. දැන් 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 අපි මොකද්ද මේකට ගන්න මූලික පද නිර්ණායක. මෙතන මේ ගන්න. ඒතොර මෙතෙන්ට ගන්න තියෙන එකම දේ තමයි අපිට මම හිතන විදිහට ඔය කලාව හා පශ්චාත් කලාව වෙන් කරන ප්‍රධානම ලක්ෂ්‍ය තමයි ඇත්ත වශයෙන්ම දැන් ඔය ගීතවල ඔය නර්තනය එහෙම නැත්නම් ඔය නාට්‍යවල අපිට ඒවැනි ඒ ඒ කෘතිය හෝ ඒ ඒ ක්‍රියාවලිය තුළින් ජනනය කරන අදහසක් තියෙනවද කියන එක. ඒ අදහස ඒ ඒතර අදහසක් නැත්නම් ඒක තවදුරටත් කලාවක් හිතෙන විදිහක් නෑ. කියන්නේ ඒකෙන් ඔබට ගිය එකක්. ඒක අභිභාගීක. එතකොට දැන් අපි ගත්තොත් දැන් දැන් සමහර ගීතවල වචන තියෙනවා ඒ වචනවල කිසිම අර්ථයක් නැහැ. කිසිම අර්ථයක් නැහැ. දැන් අපි කියමු පරණ මට මතකයි දැන් ඔය ගීත රසවින්දන වැඩසටහන් වලදී කියන දැන් අපි දැන් පරණ ඔය බයිල තියෙනවනේ දැන් ගුණේ අයියාගේ බජව් කාමරේ ගුණේ එහෙම කියලා අඩු ගණනක අර්ථයක් තියෙනවා. ගුණේ අයියා කියලා කෙනෙක් ඉන්නවා බජව් කාමරේකුත් තියෙනවා අර්ථයක් තියෙනවනේ. දැන් දැන් තියෙනවා එහෙම නෙමෙයි එහෙම එහෙමවත් නැහැ. මම කියන්නේ එතකොට ඒව තවදුරටත් ගීතද? දැන් ඔන්නතෙන් ප්‍රශ්නේ තියෙනවා. ඒ කියන්නේ කිසිම අර්ථයක් ගන්න බෑ මේකේ. ගුණ වෙන්නේ නැහැ. දැන් දැන් අපි ගත්තොත් එහෙදි අර ගීතද කියන කාරණේ අපි මම හිතන්නේ අර අපිට යම් සුසමාදර්ශයක් මත තමයි මේ ගීතද නැද්ද කියන කාරණේ අපිට තීරණය කරගන්න වෙන්නේ අනිවාර්යයෙන්ම. දැන් ඒක තමයි අපි කියන්නේ අපි කිසිම දෙයක් නැත්තම් තර්කයෙන් ගොඩ ගන්න බැරි වෙනවා. ඒ කියන්නේ දැන් අපි ඒ කියන්නේ අපි උදාහරණයක් අපි දැන් අර අපි කන්නු මහිත කියලා ඇති දැන් අපි මේ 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 මේවා ගෙනහැර දැක්වීමේ පොදු ක්‍රමවේදයක් තියෙනවා. ඒ ක්‍රමවේදයේ තමයි අපි භාවිතා කරන වචන සාමාන්‍ය ව්‍යවහාරික භාෂාවේ වචන වලින් වෙන් වෙනවා. මොකද ශාස්ත්‍රීය මේ දෙයක් සාකච්ඡා කරනකොට විද්‍යාත්මක දෙයක් සාකච්ඡා කරනකොට එහෙම වෙන්න ඕනේ. එහෙම වෙලා අපි වෙනම භාෂාවක් හදා ගන්නවා. ඒතර මේ වෙනම භාෂාවක් හදා ගැනීම ප්‍රධාන මූලධර්මයේ තමයි අපේ අපි තර්කයේ හා විද්‍යාවේ ක්‍රමවේදයේ ශිල්ප ක්‍රම වලට අනුව භාෂාව පිළිසකර කර ගන්නවා. එහෙමයි කරගන්න. ඒතකොට එහෙම ඒ ඒ භාෂාව තමයි පාවිච්චි කරන්නේ. ඒතකොට එහෙම කරන්න ගියම එහෙමයි වෙන්නේ. දැන් එතකොට අපි එහෙම කරන්නේ මොකද? අපි ස්වභාවික භාෂාව පාවිච්චි කරන තමයි. ස්වභාවික අපි සාමාන්‍ය දිනදා කතා කරන භාෂාව. මේ බස් නැවතුම්පොලේ, කඩේ, ගෙදර, දොරේ කතා කරන භාෂාව නෙමෙයි. සිංහල භාෂාව සිංහල නෙමෙයි. නිර්මාණශීලීව අපි ඒ අවස්ථාවට අනුව නිර්මාණය කරගන්න. ඔව් ඔව් අපි දැන් ඒකෙන් යංගේ ශාස්ත්‍රීය සාකච්ඡා කරනකොට අපිට ඒ භාෂාවම පාවිච්චි කරන්න බෑ. දැන් උදාහරණයක්. අපි කියනවා නිදහස. තොර නිදහස කියලා ඒතර කිව්වම සාමාන්‍ය අර්ථකෙ තියෙන විවිධ අර්ථ තියෙන පුළුවන් නේ මේකට. නම් ශාස්ත්‍රීය ලෝකෙට පැමිණෙනකොට නිදහස ශාස්ත්‍රීය ලෝකෙට වෙනකොට අපි ඒක යම්කිසි ප්‍රමිතිගත කර තර්කානු මේකට ගන්න අර ඉම්ප්ලිකේෂන් එකක්. ඒ කියන්නේ සුභහැතිතාවයක් ඇති කරගන්න ඕනේ මේ වචනේ. ඒතර අපි ඒතර ඒක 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 සීමාවක් තියෙනවා. ඒතර ඒක අපි හැම උපරි සීමාවක් හා අපර සීමාවක්. කියන්නේ ඉහළ උපරිම වශයෙන් නිදහස පවතින පුළුවන් මොන උඩ උපරිම කොච්චරද අවම වශයෙන් පවතින පරාසයක් නිර්ණය කරගන්න. ඒ පරාසය තුර තමයි නිදහස කියන ලැබෙන්නේ. අදා අර්ථය ලැබෙන්නේ නැහැ. ඒ අර්ථය කොයිලද අපි උල්ලංඝනය කරන්නේ? අන්න එතකොට එතන නිදහස නැතුව ඒ නිදහස කියලා අපිට ගණන් ගන්න බෑ. එතකොට මොකද නිදහස නෙමෙයි නැත්ත වශයෙන්ම. දැන් අපි කියමු දැන් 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 ජලය පවතින්න පුළුවන් යම්කිසි පරාසයක් තුල මේ උදාහරණයක් මම කියන්නේ. ඊට පස්සේ කියන්නේ ජලය කියලා කියන්න බෑනේ එතකොට. අන්න ඒ වගේ නේද? අන්න ඒ තමයි අපි මේ තර්ක ගොඩනගන්නේ. ඒකත් එක තමයි සාකච්ඡා කරන්නේ. එතකොට දැන් මෙතන කලාවටත් අපි ගන්න ඒකයි. අර පශ්චාත් මනුස්සය කියන එකට ගත්ත ඒක තමයි. එතකොට මනුස්සෙක් කියලා අපි උපකල්පන කියලා මනුස්සෙක් කියලා අපි නිර්වචනය කරගන්න මේ කෙනෙක් ඉන්නවා. එතකොට ඒ මනුස්සයා යම් මෙහු ගති ලක්ෂණ තියෙනවා. ඒ මනුස්සෙක් ඒ ගති ලක්ෂණ කොයි වෙලාවෙද එයා අහිමි කරගන්නේ? ඒ අවස්ථාවේදී පශ්චාත් මනුෂ්‍ය බිවිව වෙන කෙනෙක් බඩපත් වෙන බර අපි නවලාදීන් පශ්චාත් මනුෂ්‍ය මනුෂ්‍යෙක් නෙමෙයි මනුෂ්‍ය නොවෙන කෙනෙක් බඩපත් වෙන බර දැන් ඒ වගේ තමයි කියන්නේ දැන් අපි දැන් අර දැන් අපි කලිනුත් අපි වැඩි දේරන උදාහරණ ගත්තා අපි දැන් දරුවෙක් ඉන්නවා ඒ දරුවා වෙන්න පුළුවන් දරුවා කියලා දරුවට කියන්න පුළුවන් ඇඟිලි ඒ වයසක් තියෙනවනේ දැන් ඊට අවුරුදු 30 කට ගියාම දරුවා කියන්න බෑ දරුවා වෙන්නේ නැහැ තවදුරට වෙන්නේ නැහැ එතකොට එයා වැඩි හිටියා ඕ තරුණයා නේ මහල්ලා බවට පත් වෙන පුළුවන් තරුණයා බවට පත් වෙන අන්න අන්න අර්ථ අන්න එහෙම අර්ථ ගොඩනගා ගන්න ඒතර ඒ අර්ථත් එක තමයි අපි සාකච්ඡාව ගෙනියන්නේ එතකොට එතකොට ඒ අර්ථින් ගත්තාම එතකොට දැන් දැන් මේ කලාව කියන එකත් අපි ගත්තේ කලාව කියන අදහස ගත්තාම එතකොට අපි කියන්නේ කලාවේ ප්‍රධාන දෙයක් තමයි වර්තමානයේ විදා ප්‍රකාශ කිරීම එහෙම අනාගතය ඉදිරිපත් කිරීම සහ ඒක තුළ යම්කිසි අර්ථයක් ජන දෙවීම අර්ථයක් තියෙන. එතකොට දැන් ඔය ඔය මූලික නිර්ණායක ඊළඟට අර අපි කියුවේ අර මූලික දේ තමයි සුන්දරත්වයේ ඔස්සේ සමාජ යථාර්ථය හෝ එහෙම නැත්නම් මානව ඒ සත්තාවෙන් ග්‍රහණය කර ගැනීම කියන එක. එතකොට දැන් ඒ දැන් එතකොට ඒ ඔය ඔය ගති ලක්ෂණ නැත්තම් යම්කිසි කලාකෘතියක
යම්කිසි ගීතයක යම්කිසි නර්තනයක යම්කිසි සිනමාපටියක තොර අපිට හඳුන්න බෑ තවදුර කලාව කියලා. දැන් උදාහරණ සිනමාව. දැන් ලෝක සිනමාව ටැරන්ටිනෝ. ඩේවිඩ් ලින්ච්. දැන් මේගොල්ලන්ගේ සිනමාපටි බැලුවොත් අපිට තේරෙනවා කිසිම අර්ථයක් ගන්න බෑ. කිසිම දෙයක් නැහැ. එහෙම නැත්නම් කිසිම දෙයක් තේරෙන්නේ නැහැ. ওই දෙක තමයි තියෙන්නේ. දැන් පරිතෝල විග්‍රහය දෙහරි මේක හරි ප්‍රාත්. ඒ කියන්නේ අපි කියමු දැන් ඔන්න යම්කිසි රිය අනතුරක් පෙන්නනවා එකේ. ස්ත්‍රී දූෂණයක් පෙන්නනවා වගේ. යම්කිසි ප්‍රචණ්ඩත්වයක් පෙන්නනවා. මේ සිනමා වටවල. දැන් අපි හිතනවා දැන් අපිට කලින් අපි සිනමාව කියලා බලපු එකේ එහෙම එකක් පෙන්නුවොත් අපේ ඒක ඒ අදහස අපිට සම්බන්ධ වෙන පටන් ගන්නවා තව මොන හරි ගොඩක් පද්ධතියක් එක්ක. ස්ත්‍රී දූෂණයක් නම් එහෙම නැත්නම් ප්‍රචණ්ඩත් වෙනම් සමාජයේ තවත් ප්‍රපංචයන් එක්ක ක්‍රියාවලින් එක්ක සම්බන්ධ වෙලා තමයි ඒක අර්ථයක් එකට ගොඩනගෙන. දැන් මෙතන එහෙම මොකුත්ම නැහැ. දැන් එහෙම හිතන්න කිසිම දෙයක් නැහැ මෙතන. මේක ප්‍රචණ්ඩත්වයේ සනහමයි. ඒක පෙන්නනවා එච්චරයි. දැන් සමහර දැන් අසෝ දැකලා ඇති දැන් සමහර ওই චිත්‍ර එහෙම තියෙනවා. දැන් ඔය ඒ වගේ චිත්‍රත් උණු ගාම තියෙනවා. දැන් අපි චිත්‍රයක් ගත්තාම චිත්‍රෙත් දැන් කලාකෘතියක් නේ. එතකොට ඒකේතර අදහසක් අපි ජනනය කරනවා. එතකොට දැන් චිත්‍රය තුළ දැන් අපි ඊතනවා ඔන්න එක තැනක චිත්‍රය තුළ පොඩි වැල් පොටක් තියෙනවා. ඉරිච්ච කලිසමක් වල්ලා තියෙනවා. ඈ එතකොට තව තැනක පොඩි යකඩ යණයක් තියෙනවා. තව තැනක පොඩි ගොළු බැල්ලෙක් ඉන්නවා. දැන් මේක චිත්‍රය. දැන් එතකොට දැන් මේකේ දැන් එතකොට දැන් මේක දැට චිත්‍රයක්ද මේ කලාකෘතියක්ද? මෙන්න අපේ දැන් මේ පශ්චාත් කාව කියලා අපි තේරුම් ගන්න මේන්න දැන් අපි දැන් අද සමාජ ඕනතරම දැන් තෙලිනාට ඕනතරම කියන්න පුළුවන් දේවල් තියෙනවා. මං කියන්නේ දැන් මෙන්න මෙහෙම ගත්තාම ඒ කියන්නේ දැන් අන්නේ එතනින් අපි කලාව දැන් අර තිබුණ කලාවේ තිබුණ අර සම්භාව්‍ය කියන වචන පාවිච්චි කරන්න පුළුවන්. ඒ කලාව කියන්නේ தත්වෙන් දැන් මේක ඔබට ගිහිල්ලා මේ තියෙන தත්ති මිනිසුන්ගේ මෙන්න මේ ක්‍රියාකාරී ශේස්ත්‍රය කලින් කලාව කියලා හඳුන්වපු ඒ ක්‍රියාකාරී ශේස්ත්‍රයේ ඉන්න පුද්ගලෙන් ඉන්නවා. ඒ ක්‍රියාකරණේ කොට තවමත් කරනවා. එතකොට ඒව දැන් එතනින් ඒ සීම වලින් එහාට ගිහිල්ලා හරිද? එතකොට දැන් මේ ඇවිල්ලා තියෙන தත්ති මොකද්ද? ඒ தත්ති අපි කොහොමද හඳුනාගන්නේ? ඒකනේ දැන් ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට දැන් එතකොට ඒක අපේ විග්‍රහ ඒක හිත අපි දැන් විග්‍රහ කරන්න විචාරිත කියන්න පුළුවන් මේක කලාත්මක ලක්ෂණ නෑ අරව මේවා කියලා කිව්වට දැන් ඒවන එන්නේ වර්ධනය වෙන්නේ. يعني ඒ වගේ ප්‍රොන්තය වර්ධන. එතකොට ඒක තවදුරටත් අපිට ඒක කලාකෘතියක් කියලා හඳුනන්න බෑ. එතකොට ඒ අර්ථයෙන් තමයි මේක කියන්නේ පශ්චාත් කලාව කියලා. ඒ කියන්නේ එතන මේ අර ගන්න පුළුවන් අර්ථයක් නෑ. අර්ථයක් නැහැ. ඒ කියන්නේ අර්ථයක් නැහැ කියන්නේ ඒක නිකන් අර කියන්නේ එකට කියන්නේ කෝට්ලස්. ඒ කියන්නේ මේ දැන් අපි හැම එකම කේතොස්සේනේ ග්‍රහණය කරගන්නේ. දැන් භාෂාවත් කියන්නේ කේත පද්ධතියක්. සංකේත පද්ධතියක් නේ. ඒතර ඒකේ තියෙනවා අපි අර්ථ ග්‍රහණය කරගන්නවා. එතකොට දැන් මේකෙදි වෙන්නේ මොකද? මේ තත්වෙදි වෙන්නේ මේ පශ්චාත් මේ සමාජ මේ අවදි ආවට පස්සේ ඒක තුළ කලාව වෙන්න පුළුවන්, දේශපාලනය වෙන්න පුළුවන්, එහෙම තෝරම දෙයක් වෙන්න පුළුවන්. ඒවා තුළදී ඒවෑ තියෙන අර කෝඩ් ඒව කෝඩ්ලස් වෙනවා. එහෙම නැත්නම් කේත හරණය වෙනවා. කේතෙන් ඔව් හරණය වෙයි. කේත නැති වෙලා යනවා. ඒ කියන්නේ ඔක්කොම විවෘතයි. ඔක්කොම විවෘතයි. දැන් එතකොට අපි කිව්වොත් දැන් තව මම උදාහරණයක් කියන්නේ දැන් මාධ්‍ය පැත්තෙන් දැන් sannivedanaya. ඈ දැන් sannivedanaya කොහොම කලින් එතකොට අපි දැන් අද වෙනකොට අපි මේ අන්තර්ජාලය සෝෂල් මීඩියා මේකෙහිඳ මොකද වෙලා තියෙන්නේ? අද sannivedanaya කියන එක උපරිම මට්ටමෙම ප්‍රජාතන්ත්‍රීකරණය වෙලා තියෙනවා. ඒ කියන්නේ අද sannivedanaya කියන එක අපිට ඒකේ නිදහස කියන එක උපරිමයි. ඒ කියන්නේ දැන් අසෝකට පුළුවන් ඔයාට ඕන දෙයක් ඕන වෙලාවක කියන්න. ඒ කියපු දෙයට තව ඕන කෙනෙකුට පුළුවන් ඒකට ඕන දෙයක් ඒකට විරුද්ධව ඕන කෙනෙකුට ඕන දෙයක් ඕන කියන්න. දැන් මේ කවදාවත් ඉති කලින් කරන්න පුළුවන් යන්නේ නැහැ නේ. ඒ කියන්නේ මේකට එතකොට දැන් එතන ඒක අලුත් මේ தত্ত্বයක්. එතකොට දැන් ඒ தත්ත්වේ දැන් අපි කිව්වේ දැන් ඒ தත්ත්වේ ඇත්ත වශයෙන්ම 27 වර්ෂයේ අගභාගයේ මේ 27 වර්ෂයේ තමයි මේක දැන් වර්ධනය වෙමින් පවතින. අන්තර්ජාලීය ව්‍යාප්තිය මේක තීරණාත්මක සාධකයක්. එතකොට අර සයිබර් අවකාශය යන தත්ත්වයන් යථාර්ථය කියන virtual reality නේ. එතකොට ඒවත් එක තමයි සිදුවෙන්නේ. එතකොට ඒවත් එක සිදුවෙනකොට දැන් මේකෙන් අර කලින් අපි කලාව තුල හඳුනාගත් ගුණාංග මිනිස්සයා දැන් කලාවේ අපි කියන්නේ මිනිස්සයාගේ භාව විශෝධනය කියන කතාවත් වෙන සම්භාව්‍ය කලාව ඇතුලේ. يعني කලාකෘතියකින්
සිදුවෙන දේන ගැන දැ නිර්මාණකරවා තමන් කලාකෘතුලින් කරන්න තම ඇතුල තින කම්පලෙක් එකක් තම ඇතුල තියෙන සයිකෝ කම්පලෙක් එකක් හෝ වෙන්න පුළුව එක පැත්තකමගේ කදාසක් විදිහට ඒක යම් කිසි විදිහකට නිරූපණය කිරීමක් කරන්නේ ඒකන කරන්නේ තුරයා ඒක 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 යංකි ශිෂ්ට විදිහකට සංස්කෘතික විදිහකට යම්කිසි අපි ගැන එකට අපි ගැන්න එක ගට අපි වචන පාච කරනවා එක සබ්ලිමේට් කරනවා එම ඇත්තන් උත්කර්ෂණය කරන්න උත්කෘෂ්ට කරණය ලක් කන්නවා අපේ තිබුණ අර අර අවිචාර එහෙම නැත්තං අර සහජාසයන් අවිඥානයේ තියෙන සංස්කෘතිය විසින් ශිෂ්ටාචාරය විසින් අනුමත කරන්න නැති නීතිය විසින් අනුමත කරන්න නැති ඒවා නමුත් අපි ඇතුළේ අදහස් තියෙනවා යම් යම් තලවලදී සමාජ පරිණාමය තුළ අපේ තුළට අවරෝධනය වෙලා අවිඥානය තුළ තියෙනවා නමුත් ඒව හැම වෙලෙම එනවා ක්‍රියාත්මක කරන්න. ඒක ක්‍රියාත්මක කරන්න ගියොත් අපිට බෑ. දැන් අපිට දැන් කාට හරි දැන් ඇතුලේ ආසාවක් තියෙනවා කියලා මිනිහෙක් වරන්න බෑනේ. එයාට ස්ත්‍රාස් ජනක දේවල් බලන්න මිනිස්සු ඉන්නවා ඒක කැමති අය. ස්ත්‍රාස් ජනක දේවල් වලට කැමති. එහෙම නැත්නම් අපි කියමු ලිංගිකත්ව වගේ ඒවට කැමති විවිධාකාර. ඒක එයාගේ සාජ ඇතුලේ යාම දන්නේ නැහැ. එයා එහෙම එකක් තියෙනවා කියන එක. නමුත් ඒක එයාට ක්‍රියාත්මක කරන්න ගියාම එයාගේ උපවිඥාණය එහෙම නැත්නම් එයාගේ මනසින් පියවි මනසින් එයා යම්කිසි බාධාවක් කරනවා. ඒ කියන්නේ සම්මත ජනමතයක් තියෙනවා එහෙම නැත්නම් සංස්කෘතියක් තියෙනවානේ රටේ නීතියක් තියෙනවා දෙකෙන්. ඒතොර ඒකින්ද යාක යටපත් කරගෙන ඉන්නවා. මේක හැමදාම යටපත් කරගෙන ඉන්නවා මේක ඒකින්ද මොකද කරන්නේ අංක වෙලාවකට මේක වෙන ෆෝම් එකකට පරිවර්තනය වෙන්න පටන් ගන්නවා. අන්න එක තමයි අපි කියන්නේ උත්කෘෂ්ඨ කරණය කියනවා. ඒතොර ඔව් අපි දැන් මේ මේ කියන පශ්චාත් කලාව පිළිබඳ සාකච්ඡා මම හිතන්නේ තව ඉදිරියට ගෙනියන්න පුළුවන් අපිට નિયમિતව තිබෙන කාලයේ අවසන් වෙනවා. නමුත් මේ සාකච්ඡාවම අපි ලබන සතියේදීත් ඉදිරියට ගෙනියන පශ්චාත් කලාව යනු කුමක්ද සහ භාවිතවන්නේ කෙසේද කියන කාරණේ පිළිබඳව සංකතන සංවාද මණ්ඩපයේ තුලින්ද අප මේ පශ්චාත් කලාව පිළිබඳ සාකච්ඡාව සිද්ධ කළේ කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රී පාලි මණ්ඩපයේ හිටපු මණ්ඩපාධිපති ආචාර්ය ටියුඩර් වීරසිංහන් සමග සංකතන සංවාද මණ්ඩපයේ නිෂ්පාදනය කොට ඉදිරිපත් කළ මම දර්ශන අශෝක කුමාර. සංකතන